ඉන්නේ අපේ දන්සලේ ඉවුම් පිහුම් කරන අපේ උපුල් සීයා. මේ තමයි අපේ දන්සලට උයන්න එහෙම උදව් කරන එක අයියා කෙනෙක්. ඉන්නේ අයියලා ටිකක්. අර ඉන්නේ කට්ටිය මං වෙලා නෑ. ඒ කට්ටිය මං වෙලා මේ ඉන්නේ අයියලා ටිකක්. අපේ දන්සලේ එහෙම උදව් කරන උයන්න පියන්න ඒ මේ ඉන්නේ ඒ අයියලා. පත්ත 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 පත්ත. මෙහෙට නම් යාළුවෝ ඉතින් හරිම සීතලයි. ඉඳලා පොඩ්ඩක් තල්ල පොඩ්ඩක් එහෙම දෙන්න ඕන මේ බීට් එක දාගෙන ඉන්න. ආ ඔව් මේ බේත් දාගත්තා. ආ ඔව් ඔව්. හෙලෝ අයියේ, මේ අපි දැන් YouTube channel එකේ මේ වීඩියෝ එකක් කරන ගමන් තමයි මොකක්ද කියන්න තියෙනවද වීඩියෝ එක මම දැන් ඔන්නේ කොරන ගමන් පතු පාරක් කන්න කලින්. මොනවා මොනවා වගේද ඔයාලට කියන්න පුළුවන්? හරි. අපි දැන් මේ අයියගෙන් අහලා බලමු. අයියේ, අයියාට මොනවද කියන්න තියෙන්නේ ඉතින් මේ සිරිපාද දන්සල ගැන? පොඩ්ඩක් YouTube channel එකට මුහුණ පෙන්නලා බලන්න. පෙන්නන්න මුහුණ පෙන්නන්න ලැජ්ජ වෙන්න එපා. අයියේ, අයියාට මොනවද කියන්න තියෙන්නේ මේ සිරි මාමා පාල මාමා. පාල මාමේ. මාමට මොනවද මේ දන්සල ගැන කියන්න තියෙන්නේ? දන්සල ගැන නම් කියන්න තියෙන්නේ මේක දැන් 16 වෙනි වතාවට ඔය තාත්තට තමයි ඉතින් පින් දෙන්න ඕනේ. තාත්තා තමයි අපි මෙතෙන්ට ඇදලා ඔව් පොඩ්ඩක් තාත්තව පෙන්නන්න බලන්න. හැබැයි දැන් අපි ඇබ්බැහි වෙලා තියෙන්නේ දැන්. මෙයා හින්දා තමයි. මේක නම් ඇබ්බැහි වීමක්. අර අර මේකට අපි දැන් ඇබ්බැහි වෙලා තියෙන්නේ. මේ ඉන්නේ අපේ දන්සලේ ප්‍රධානයා. මේ.